අද අපේ රෙසිපි එක චොක්ලට් බනානා බ්‍රෙඩ් එකක්. මේකදී අපි මුලින්ම පිටි කොකෝවා පවුඩර් ටිකයි බේකින් සෝඩායි බේකින් පවුඩර් ටිකයි එකට දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. ඊළඟට කෙසෙල් ගෙඩි ටිකත් හොඳට පොඩි කරලා පැත්තකින් තියාගන්න. දැන් අපි බටර් ටිකයි සීනි ටිකයි එකට දාලා හොඳට ක්‍රීම් වෙනකම් බීට් කරගන්න ඕනේ. දැන් මේ බටර් ටිකට බිත්තර එක එක දදා බීට් කරගන්න. ඊළඟට වැනිලා ටිකයි ලුණු ටිකයි දාගන්න. මේ ඔක්කොම ටික හොඳට කලවම් වුණාට පස්සේ පොඩි කරගත්ත කෙසෙල් ටික දාගන්න. ඊළඟට අපි කරන්න ඕනේ පිටි ටික ටික දදා කලවම් කරගන්න එක. පිටි ටිකත් හොඳට කලවම් වුණාට පස්සේ චොක්ලට් ටික දාගන්න. දැන් මේ බැටර් එක ලෝෆ් පෑන් එකකට දාලා උඩින් තවත් චොක්ලට් ටිකක් දාගන්න. දැන් මේක සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයක ප්‍රීහීට් කරපු oven එකේ පැයක් විතර බේක් කරගන්න ඕනේ. බේක් වුණාට පස්සේ මේ බනානා බ්‍රෙඩ් එක හොඳට නිමෙන්න තියලා ඊළඟට කෑලි වලට කපා ගන්න. ඔයාලා මේ අද හදපු චොක්ලට් බනානා බ්‍රෙඩ් එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරලා මගේ channel එකත් subscribe කරන්න. තවත් වැඩි විස්තර බලා ගන්න dailylife.lk site එකට එන්න.